Hello my darlings, ඔන්න ඉතින් අදත් ඔයාලට ජෙනරල් රීඩින් එකක් ගෙනත් තියෙනවා. අද ගෙනල්ලා තියෙන්නේ ඔයාලට පෙන්ඩුලම් රීඩින් එකක්. අපි බලමු මොකද්ද ඔයාලට ලැබෙන රීඩින් එක කියලා. ඉතින් අද ලව් රීඩින් එකක් තමයි තියෙන්නේ. ඔයා මේ වීඩියෝ එක හම්බෙන් ඔයාලට දකින්න ලැබුණා නම් ඒ අයට තමයි මේ වීඩියෝ එක රෙසිනේට් වෙන්නේ. හම්බෙන් වීඩියෝ එක දැකපු අයට විතරයි. ඔයාට මේ වෙලාවේදී හිතන්න පුළුවන් ඔයාගේ හිතේ තියෙන බලාපොරොත්තු සම්බන්ධ, ඔයාගේ ආදරය ගැන, ඔයා ක්‍රෂ් එක දැනටමත් ඔයාගේ නෝ කන්ටැක්ට් ඉන්න පර්සන් ගැන, ඇෆෙයාර් එකක් තියෙන ඔයාලා දෙන්නා අතර ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ගැන ඔයාට හිතන්න පුළුවන්. ඔයාගේ බලාපොරොත්තුව හිතේ තියෙන දේ සාර්ථකද නැද්ද කියලා ඔයාට මේ වෙලාවේදී හිතන්න පුළුවන්. එතකොට ඔයාට බලන්න පුළුවන් ඔයාට මොකද්ද ඔයාගේ ගාඩියන් ඒන්ජල් ඔයාට පෙන්නන ආන්සර් එක කියලා. පෙන්ඩුලම් රීඩින් එකෙන් ඒ දේ සාර්ථකද නැද්ද කියලා, yes ද no ද කියලා පෙන්නන්නේ කියලා බලමු. ඔයා මේ වෙලාවේදී හොඳට හිතන්න ඔයාගේ බලාපොරොත්තුව මොකද්ද කියලා. අපි එහෙනම් දැන් බලමු ඒ ගැන. පෙන්ඩුලම් රීඩින් එකෙන් yes, no, maybe, එතකොට පර්සන්ටේජ් ඒ වගේ ෂෝට් ආන්සර්ස් ගන්න පුළුවන්. ඒ වගේම කෙටි රීඩින් එකක් විතර ගන්නත් පුළුවන්. ඒ වගේම ඒන්ජල් ඇඩ්වයිස් රීඩින් එකෙන් ඔයාට ඒන්ජල් ගයිඩන්ස් එකත් ගන්න පුළුවන්කම තියෙනවා. අපි බලමු එහෙනම් මොකද්ද ලැබෙන ආන්සර් එක කියලා. ඔයාගේ බලාපොරොත්තුව සාර්ථකද? ඔයා මේ වෙලාවේදී හිතේ තියෙන දේ මොකද්ද? මේ වෙලාවේදී ඔයාගේ ආන්සර් එක ඒන්ජල් yes කියලා තමයි පෙන්නන්නේ. මෙතන yes, no, maybe, soon, later තියෙනවා. ඒ අතරින් ඔයාට yes කියන ආන්සර් එක තමයි එන්නේ. ඒ කියන්නේ ඔයාගේ බලාපොරොත්තුව සාර්ථකයි කියලා ඔයාට ඒන්ජල් මැසේජ් එකක් දෙනවා. එහෙනම් මේ වීඩියෝ එක ඔයාට හම්බෙන් දකින්න ලැබුණාට ඔයා ඒන්ජල්ස්ලාට thank you කරන්න. ඒ වගේම ඒන්ජල්ට thank you කියලා කමෙන්ට් කරන්න ඔයාට මේ වීඩියෝ එක අද මේ වෙලාවේදී අහම්බෙන් දකින්න සැලැස්සුවකට. එහෙනම් ආයෙත් ඔයාලට වීඩියෝස් අරගෙන එන්නම්. සියලු දෙනාට බුදු සරණයි, ගණ දෙවියන්ගේ පිහිටයි, දේවතාවුන්ගේ පිහිටයි. හැම දෙනාම සතුටින් ඉන්න.